නෑ මේ අවුරුදු 17න් පහළ කණ්ඩායම මේ අස ක්‍රිකට් කණ්ඩායම. ඕකේ එම තරගයට සහභාගී වන ආදරණීය දෙමව්පියන්ගේ කණ්ඩායම වුන් සමග සම් 1 2 3 දැහැමිලු කැප්ටන් සුපර් මැච් එකකට යනවා. මේක හෙඩ් මේක ටේල් සාන පන්දුව යන්න ළමයි ගෙස් වල පිරිමි ළමයින්ගේ බැට් එකේ වදින්න නැත්තේ ඇයි? ළමයි පොඩි ඉඳලා